තාක්ෂණික පිළිබඳ සොයන සියලු දෙනාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ඩෑන් ඇකඩමි YouTube channel එක සමග. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් එන්නේ ගොඩක් වෙලාවට ඔයාලගේ Nokia mobile එක කන්ටැක්ට් එකක් කොහොමද හරියට බ්ලොක් කරගන්නේ, අනවශ්‍ය එන නම්බර්ස් කොහොමද බ්ලොක් කරගන්නේ, සම්පූර්ණයෙන්ම ඔයාගේ Nokia mobile එක ඉවත් කරගන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ එක පුරාවටම ඔයාලට කතා කරන්නේ. එහෙනම් එක දිගටම මේ වීඩියෝත් එක්ක සම්බන්ධ වෙන්න කියලා ආරාධනා කරනවා. දැනටමත් ඔයා මගේ channel එකට අලුත් සමාජිකයෙක් subscribe කරන්න අමතක කරන්න එපා. බෙල් අයිකන් එක ක්ලික් කරලාම තියාගන්න. මේ වගේ වැදගත් වීඩියෝ එකක් දාපු සැනින් ඔයාගේ ළඟට නොටිෆිකේෂන් එක එන්න ගන්න. මෙතනින් ඔයාලට ඇති වැදගත්කම් මොනවද කියලා මේ වීඩියෝ පුරාවටම කතා කරනවා. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලාම වැඩිදුර විස්තර කතා කරමු. මුලින්ම ඔයාලා මේ විදිහට ඔයාලගේ මොබයිල් Nokia phone එක ගන්න. ඊට පස්සේ අවශ්‍ය නම්බර් එක මේ ඔප්ෂන් කියලා එක ක්ලික් කරලා ඔයාලට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ෆෝන් බුක් එකෙන් ඔයාලට ගන්න පුළුවන්. මේ විදිහට පහළට ඔප්ෂන් කියලා යනකොට add to screen list කියලා ඔයාලට පේනවා ඇති. මෙන්න මේ සිලෙක්ට් කරගන්න. මේ විදිහට මේ ඔප්ෂන් එක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට පේනවා නම්බර් එක බ්ලොක් කියලා අනිවාර්යයෙන්ම වැටෙනවා. එතනදී ඔයාලා නැවතත් ෆෝන් එක සෙටින් ගිහිල්ලා ඊට පස්සේ පහළට තියෙනවා කෝල් සෙටින් කියලා. කෝල් සෙටින් ඔප්ෂන් එකට ගියාට පස්සේ එතනින් no screen කියලා වැටෙනවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට ඔප්ෂන් කියන එකට ගිහිල්ලා delete number. ඊට පස්සේ ඔයාලට පේනවා කොයිතරම් ඔයාගේ මේ කන්ටැක්ට්ස් එක බ්ලොක් වෙලාද කියලා. එයා කෝල් කරත් නැවත රින්ග් වෙන්නේ නෑ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.